හායි ගයිස්, ඔයාලට කොහොමද? අද අපි යාළුවෝ ටිකක් එක්ක කන්දකට කැම්ප් එකක් ගහන්න ආවා. මේ තියෙන්නේ අපේ කූඩාරම. ඔයාලට පේනවද දන්නේ නෑ. මේ තියෙන්නේ අපේ කූඩාරම. අර ඇතුලේ ඉන්නේ අපේ මල්ලි. මේ විදිහට තමයි අපි ඇතුලේ තියෙන්නේ. අපි තාම ගිනි මැලය අවුල ගන්න ගමන් මේ තාම කැම්ප් එක ගහනවා. ඒ කියන්නේ කැම්ප් එකේ ගිනි මැලය අවුල ගන්නවා. මේ අපි ඉන්නේ කැලෑවක. බය හිතෙනවා මොන සත්තු ඉන්නවද හොල්මන් ඉන්නවද මන් දන්නෙත් නෑ. එක එක සද්දත් ඇහෙනවා අපිට. මේ අමුතු අමුතු සද්ද දෙනවා. මේ යාළුවෝ බය කරනවා මාව. මේ කැලේ අමුතු අමුතු සද්ද ඇහෙනවා කියලා කියනවා. මොනවද දන්නේ නෑ. මේ හොල්මන් ඉන්නවත් කියනවා. ඒක නම් ඉතින් අපි දන්නේ නෑ. අපි මේ කන්ද ගොඩක් අය කිව්වා ලස්සනයි කියලා. ඉතින් අපි කැම්ප් එක ගහන්න මෙතන තෝරගත්තා. බය හිතෙනවා මේ ගස් මාර උසයි යාළුවනේ. මේ තියෙන්නේ මේ මෙතන හරි අමුතු තැනක්. මේ මල් එහෙම එහෙම තියෙනවා. දැන් යාළුවෝ ටික එහෙම වැඩ මෙතන මේ එක්කෙනෙක් අපේ මල්ලි අතන වැඩ. ගිනි මැලේ තව යාළුවෙක් ඉන්නවා. එයා අර පැත්තට ගිහිල්ලා බැලුවා අපිට තව තැන් තියෙනවා ඒවා බලන්න යන්න පුළුවන්ද කියලා. ඉතින් අපි මේ විදිහට තමා රෑ කැම්ප් එක ගහන්නේ. අපි රෑ 11 12 විතර වෙනකම් මෙතන ඉන්න බලනවා. ඊට පස්සේ ඔයාලට ඒ ටිකෙත් වීඩියෝ මං ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් දැනට ගිහිල්ලා එන්නම් ආයෙත් වීඩියෝ එකකින් මම ආයෙත් එනවා. බයි.